රෑ නින්දේදී වුණත් අහලා රස විඳලා ඉගෙන ගන්න පුළුවන් වචන 20ක් එක්ක වාක්‍ය 20ක් මම අරන් ඇවිල්ලා තිනවා. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. ඒ අකුර දාලා අපි වාක්‍යයක් හදලා බලමු කොහොමද කියලා. I have a car. මට කාර් එකක් තියෙනවා. අකුර දාලා ගොඩක් දුරට අපි අදහස් කරන්නේ එකක් කියන එක පෙන්වන්න. a car කාර් එකක්. a lorry ලොරියක්. a cat පූසෙක්. a dog බල්ලෙක්. එහෙම කියලා තමයි අකුරෙන් එකක් කියන එක තමයි අර්ථය යෙදෙන්නේ. 2 කියන එකෙන් අදහස් වෙන්නේ ටයන්න. 2 කියන එකෙන් අදහස් වෙන්නේ ටයන්න. I need to go there. මට යන්නට ඕනේ. I need to go there. මට යන්නට ඕනේ. ඒ වගේම to වලට පස්සේ දෙන ක්‍රියාපදය අනිවාර්යයෙන්ම මුල් ස්වරූපයෙන් තියෙන්න ඕනේ. I need to go there. මට යන්න ඕන. මට වැඩක් තියෙනවා. ඒක නිසා මට අනිවාර්යයෙන්ම යන්න ඕන. I need to go there. have කියන එකෙන් අදහස් වෙන්නේ තියෙනවා කියන එක. have තියෙනවා. You have a vehicle. ඔයාට වාහනයක් තියෙනවා. එතකොට මෙතන අදහස් වෙන්නේ ඔයාට වාහනයක් නැද්ද කියලා තමයි අහන්නේ. ඔයාට වාහනයක් නැද්ද? Don't you have a vehicle? Don't you have a vehicle? You have a vehicle. Do you have a vehicle? ඔයාට වාහනයක් තියෙනවද? Don't you have a vehicle? ඔයාට වාහනයක් නැද්ද? Didn't you have a vehicle? ඔයාට වාහනයක් තිබුණේ නැද්ද? it කියන එකෙන් අදහස් වෙන්නේ ඒක කියන එක. it කියන එකෙන් අදහස් වෙන්නේ ඒක ඌ කියන එක. නමුත් මෙතන මම අදහස් කරලා තියෙන්නේ ඒක කියන එක. it is very beautiful. ඒක ගොඩාක් ලස්සනයි. අපිට බැලූ බැල්මට දෙයක් ලස්සනට තියෙනවා නම් අපි ඒකට අනිවාර්යයෙන්ම ලස්සනයි කියලා කියනවනේ. එහෙම නොකියන අයත් ඉන්නවා. it is very beautiful. ඒක ගොඩාක් ලස්සනයි. ඒක ගොඩාක් ලස්සනයි. it is very beautiful. cute කියලා කියන්නේ ප්‍රසන්න කියන එක. cute කියන්නේ හොඳ කියන එක ගොඩක් දුරට. cute. she is a cute lady. අය ප්‍රසන්න කාන්තාවකි. ප්‍රසන්න කාන්තාවකි කියලා කියන්නේ සාමාන්‍යයෙන් දැන් අපි හිතන්නකෝ කෙනෙක් ගොඩක් දුරට හරි හොඳයි නා. අසුරු කරනකොට කතා බහ කරනකොට හරි ප්‍රියමනාපයි නා. අන්න එහෙම නිසා තමයි කාන්තාවක් ඉන්නවා නම් ඒ වගේ අපි කියනවා she is a cute lady. අය ගොඩක් හොඳ කෙනෙක්. එහෙම නැත්නම් ප්‍රසන්න කාන්තාවක්. I කියන එකෙන් අදහස් වෙන්නේ මම කියන එක. ඒක හොඳටම ඔයා දන්නවනේ. ඒකෙන් අපි වාක්‍යයක් හදුවම I am a teacher. මම ගුරුවරයෙක්. අපිට තව කියනවා නම් I am a doctor. මම ડોක්ටර් කෙනෙක්. I am an engineer. මම ඉංජිනේරුවෙක්. මේෂන් බාස් කෙනෙක් නම් I am a mason. I am a mason. ඒ වගේ වඩු බාස් ඉන්නේ කෙනෙක් නම් වඩු වැඩ කරන කෙනෙක් නම් I am a carpenter. I am a carpenter කියලා කියන්න පුළුවන්. that කියන එකෙන් අදහස් වෙන්නේ ඒක. that කියන එකෙන් අදහස් වෙන්නේ ඒක සුලභ වචන නෙමේවා. ගොඩාක් දුරට ඔයගොල්ලෝ දන්න දේවල්. එකෙන් වාක්‍යයක් හදන්නේ කොහොමද? I like that. I like that. මම ඒකට කැමතියි. මොනවා හරි දෙයක් තියෙනවා නම් ඔයා ඒකට කැමතියි නම් I like that. මම ඒකට කැමතියි. මම ඒකට කැමතියි. I like that. අපි ඒකට කැමති නෑ කියලා කියන්නේ කොහොමද? උතනට don't add වෙනවා. I don't like that. I don't like that. මම ඒකට කැමති නෑ. එතකොට කැමති එකට කියන්නේ I like that. for කියන එකේ තේරුම සඳහා කියන එක. for කියන එකේ තේරුම සඳහා කියන තේරුම් ගොඩක් තියෙනවා. නමුත් මෙතන අර්ථය වෙලා තියෙන්නේ for කියන එක සඳහා කියන එක. This ring is for you. මේ මුද්ද ඔයාටයි. This book is for you. මේ පොත ඔයාටයි. දැන් අපි කොහොමද කියන්නේ මේ මුද්ද ඔයාට නෙමෙයි කියලා? This ring is not for you. මේ මුද්ද ඔයාට නෙමෙයි. නමුත් මෙතන අදහස් කරන්නේ මම මේ මුද්ද ඔයාටයි. ටැග් එකක් විදිහට මම දෙනවා කියලා හිතන්නකෝ. ඊට පස්සේ කියනවා මේ මුද්ද ඔයාටයි. This ring is for you. මේ මුද්ද ඔයාටයි. ඔයා සඳහා. he කියලා කියන්නේ ඔහු කියන තේරුම. he ඒව හොඳටම ඔයා දන්නවා. අපි වාක්‍යයක් අරගෙන බලමු. He is my father. ඔහු මගේ තාත්තා. He is my father. with කියන එකේ අදහස එක්ක කියන එක. with me මගෙත් එක්ක. with her එයත් එක්ක. with him ඔහුත් එක්ක. don't get angry with me මගෙත් එක්ක තරහ වෙන්න එපා. වාක්‍යයක් හැදුවම don't get angry with me මගෙත් එක්ක තරහ වෙන්න නම් එපා. එහෙම කියලා කියනවනේ අපි. මොකක් හරි හේතුවක් නිසා මොනවා හරි සමහරට පොඩි අතපසුවීමක් නිසා මගෙත් එක්ක තරහ වෙන්න නම් එපා. don't get angry with me. on කියන එකේ අදහස තමයි අදහස් ගොඩාක් තියෙනවා. on කියන එකේ තියෙන උඩ මතු පිට කියන එක තමයි on කියන එකේ තේරුම. it is on the table. ඒක මේසේ උඩ තියෙන්නේ. කෝ මගේ ෆෝන් එක කියලා කවුරු හරි අහනවා යාළුවෙක්. සමහරට ආගේ යාළුවෙක් හරි ගෙදර කෙනෙක් හරි මල්ලි හරි අයියා හරි කෝ මගේ ෆෝන් එක it is on the table කියලා ඔයා කියනවා. it is on the table. do කියන වචනේ නම් ඔයාලා දන්නවා. ඔයාලා හොඳටම දන්නේ do කියන්නේ කරනවා කියන එකනේ. එතකොට දැන් අපි අහනවා මොකක් හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ප්‍රශ්නයක් වුණාට පස්සේ ඇත්තටම මොනව කරන්නද දෙන්නේ? ප්‍රශ්නේ වෙන්න කලින් අපි බලාගන්න. දැන් මොනව කරන්නද? what to do now? දැන් මොනව කරන්නද?
what to do now. do කියන එකේ අදහස කරනවා කියන එක. this කියන එකේ තේරුම මේක. this කියන එකේ තේරුම මේක. I don't like this. මාමා මේකට කැමති නෑ. I don't like this. මම මේකට කැමති නෑ. I like this කියලා කිව්වොත් මම මේකට කැමතියි. I don't like this කියලා කියන්නේ මම මේකට කැමති නෑ. I don't like him කිව්වොත් මම ඔහුට කැමති නෑ. I don't like her. මම ඔහුට කැමති නෑ. කොහොම හරි this කියන එකේ තේරුම මේක. මේ කියන එක තමයි this කියන එකේ තේරුම. අපි at කියන වචනෙන් වාක්‍යයක් හදලා බලමු. Don't look at him. Don't look at him. එයා දිහා බලන්න එපා. එයා දිහා බැලුවොත් එයා ඔයාට දිගටම කතා කරගෙන ඉඳී ඔයාට කිසිම දෙයක් කරගන්න හම්බෙන්නේ නැහැ. කතා කරන්න ගත්තොත් ඉවරෙකුත් නැහැ. Don't look at him. එයා දිහා බලන්න එපා. but කියන එකේ තේරුම නමුත් ඒත් කියන එක. අපි එතකොට කොහොමද එකෙන් වාක්‍යයක් හදාන්නේ? but it is very important. but it is very important. ඒක ගොඩක් වැදගත්. ඒත් ගොඩක් ඒක වැදගත්. but it is very important. his කියන්නේ ඔහුගේ. his කියන්නේ ඔහුගේ. his son is very beautiful. ඔහුගේ පුතා ගොඩාක් ලස්සනයි. his daughter is very beautiful. ඔහුගේ දියණිය ගොඩාක් ලස්සනයි. එහෙම කියලා කියනවනේ. දැන් ගොඩක් ලස්සන ළමයෙක් හිටියොත් එහෙම අනිවාර්යයෙන්ම අපි කියනවා එයා ගොඩක් ලස්සනයි කියලා. කොහොම හරි his කියන එකේ තේරුම ඔහුගේ. his son is very beautiful. ඔහුගේ පුතා ගොඩක් ලස්සනයි. from කියලා කියන්නේ සිට එහෙම නැත්නම් ඉඳලා කියන එක. මම කොළඹ ඉඳලා ඉන්නේ. I am from Colombo. I am from කඩවත. I am from මාතර. I am from චිලෝ. චිලෝ කියලා කියන්නේ හලාවත කියන එක. I am from නිගම්බෝ. නිගම්බෝ කියලා කියන්නේ මීගමුයි කියන එක. I am from Colombo. මම කොළඹ ඉඳලා එන්නේ. කොළඹ සිට එන්නේ. කොළඹ ඉඳලා එන්නේ. I am from Colombo. can කියලා කියන්නේ පුළුවන් කියන එක. can පුළුවන්. I can do it. මට ඒක කරන්න පුළුවන්. He can do it. ඔහුට ඒක කරන්න පුළුවන්. She can do it. ඇයට ඒක කරන්න පුළුවන්. someone can do it. සමන්ට ඒක කරන්න පුළුවන්. කොහොම හරි can කියන එකේ තේරුම පුළුවන් කියන එක අපි එකකින් වාක්‍යයක් හැදුවා. I can do it. can එකේ නැතයි අර්ථය තමයි can't කියලා කියන්නේ. ඒ කියන්නේ පුළුවන් බෑ. පුළුවන් කියන එක තමයි can කියලා කියන්නේ. can't කියලා කියන්නේ බෑ කියන එක. මට ඒක කරන්න බෑ. I can't do it. මට ඒක කරන්න බෑ. I can't do it. එතකොට අපි කොහොමද කියන්නේ? එයාට ඒක කරන්න බෑ. He can't do it. ඇයට ඒක කරන්න බෑ. She can't do it. අනේ විදිහට තමයි කියන්නේ. can't කියන එකේ තේරුම බෑ කියන එක. can කියලා කියන්නේ පුළුවන් කියන එක. by කියන්නේ මොකද්ද by? I came by bus. මම ආවේ බස් එකකින්. I came by van. මම ආවේ van එකකින්. I came by bike. මම ආවේ bike එකකින්. I came by train. මම ආවේ train එකකින්. ඒ වගේ තමයි එකෙන් කියන එක අදහස් වෙන්න තමයි I came by bus. මම ආවේ බස් එකකින්. බස් කියන එක නිකන් තේරුම බස් එක. මම ආවේ බස් එකකින් කියනවනම් by bus කියලා කියන්න ඕන. මේ වචනයත් එක්ක මේ වීඩියෝ එක අවසන් වෙනවා. මම හිතනවා දෙයක් ඉගෙන ගන්න ඇති දෙයක් හිතට ගන්න ඇති කොහොමද මේ වගේ දේවල් වාක්‍ය මේ වචන වලින් වාක්‍ය හැදෙන්නේ කියලා. තවත් වීඩියෝ එකකින් මේ වගේ ලස්සන රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට බොහොම ස්තුතියි.